ඒ හලෝ මේක YouTube දානද? ජාවසලෝ තීන ජජාහෝති බ්‍රාහ්මණෝ. ආ ඉන්න ඉන්න. අනේ ඔකු ගණන්කෝ මං හිතලා කියන්නම්. හායි යාළුවනේ, welcome to my YouTube channel. ඉතින් මම අද අහන ප්‍රශ්නය තමයි එයාලා කැම්පස් සිලෙක්ට් නොවුනොත් මොකද කරන්නේ කියලා. එන්න අපි අහලා බලමු. ඉන්නේ කැම්පස් එන්න බැරි වුණොත් මොනවද කරන්නේ? කැම්පස් එන්න බැරි වුණොත් කසාද බඳිනවා. කසාද බඳිනවා. කියලා. Oh my God! Campus එන්න බැරි වුණොත් මොනවද කරන්න හිතන් හිටියේ? පොල් කඩන්න. ගමේ ඉන්නකම් මගේ වත්තෙන් හොර පොල් කැඩුවා. ඇවිත් කැම්පස් එන්න බැරි වුණොත් ඔයා මොකද්ද කරන්න මට නම් මොකක් හරි ජොබ් එකක් කරන ගමන් මොන හරි කෝස් එකක් කරා ඉතින්. එන්න බැරි වුණොත් මොකද්ද කරන්න හිතන් හිටියේ? හිතාගෙන හිටියේ නම් නෑ මං කොහොමද දන්නව මං කැම්පස් එනවා කියලා. මරු. නෑ නැති වුණොත් මොකද්ද කරන්න හිතන් හිටියේ? කැම්පස් ආවේ නෑ කියලා හිතන්නකෝ. ඔව්. එතකොට අනේ ඔකු ගණන්කෝ මං හිතලා කියන්නම්. ඔබත් එක්ක තරහයි. කැම්පස් එන්න බැරි වුණොත් මොනවද කරන්න හිතන් හිටියේ? තාත්තා එක්ක ඉන්න. ඒක මං ඔයා කැම්පස් ආවේ නැති වුණොත් මොකද්ද කරන්න හිතන් හිටියේ? කැම්පස් ආවේ නැත්නම් ගෙදර නවතිනවා. ගෙදර නවතිනවා. ඔව්. මොකුත් කරන්නේ නෑ. හිතට දුකයිනේ වේදනාවයිනේ. ඉතින් මොකුත් කරන්නේ නෑ. නෑ. කාවි කැම්පස් එන්න බැරි වුණොත් මොනවද කරන්න හිතන් හිටියේ? චෙෆ් කෙනෙක් වෙන්න බං. කැම්පස් සිලෙක්ට් වුණ නැති වුණොත් මොකද්ද කරන්න හිතන් හිටියේ? මං ගැන බලාපොරොත්තුවෙන් හිටියා මං කැම්පස් සිලෙක්ට් වෙනවා කියලා. මං ඒ ගානට වැඩ කරා. දැන් සිලෙක්ට් වෙන්නේ නැති වෙන්න විදිහක් නෑ මං ඒ හින්දා බලෙන් ඉල්ලගෙනම කැලණි ආවා. දැන් සැපයි ජීවිතේ මං. ඔයා කැම්පස් සිලෙක්ට් වෙන්නේ නැත්තම් මොකද්ද කරන්න හිතන් මාළු විකුණන පාන්දර බීච් එකේ ඉඳගෙන. මෙන්න ගන්න මාළු දැන් අල්ලපු බෝල්ලු දිව පිනවන කට. කැම්පස් එන්න බැරි වුණොත් මොනවද කරන්න හිතන් හිටියේ? බඳිනවා. බඳිනවා. ළමයි හදනවා. කැම්පස් සිලෙක්ට් වුණ නැති වුණොත් මොකද්ද කරන්න හිතන් හිටියේ? එහෙම කරන්නේ. එහෙම කරාම මං මොන හරි වැඩට යනවා. කැම්පස් සිලෙක්ට් වුණ නැති වුණොත් මොකද්ද කරන්න හිතන් හිටියේ? ඒක නම් ඉතින් මේ එන්නේ කසාද බඳිනවා. කසාද බඳිනවා. අපි නම් දැන් හොඳටම කරලා තියෙනවා. සචි කැම්පස් සිලෙක්ට් වුණ නැති වුණොත් මොකද්ද කරන්න හිතන් හිටියේ? වුණාට පස්සේ මම හිතන් නැති වුණොත් නැති වුණොත් මම පළතුරු කඩයක් දානවා. ජූස් හදනවා. නෑ නෑ බේකරි එකක් මොකක් හරි. නෙත් නේද? කැම්පස් එන්න බැරි වුණොත් මොනවද කරන්න හිතන් හිටියේ? මහණ වෙන්න හිතන් හිටියේ. නජජ්ජාවසලෝ තීන ජජ්ජා හෝති බ්‍රාහ්මණෝ. කම්මානවසලෝ හෝති කම්මාන හෝති බ්‍රාහ්මණෝ. සාදු සාදු. රන් මසුරන් කිරි ගරුඳ තලා. තීක්ෂණ කැම්පස් සිලෙක්ට් වුණ නැති වුණොත් මොකද්ද කරන්න හිතන් හිටියේ? නෑ කියන්න. සමාවෙන්න. කැම්පස් සිලෙක්ට් වුණ නැති වුණොත් මොනවද කරන්න හිතන් හිටියේ? මම යනවා පොලිස් එස්සයි. දුලා කැම්පස් සිලෙක්ට් වුණ නැති වුණොත් තව මොනවද කරන්න හිතන් හිටියේ? ගෙදරින් කාලා ඉන්නව වෙන මොනවද කරන්නේ? කැම්පස් එන්න බැරි වුණොත් මොනවද කරන්න හිතන් හිටියේ? මොකද්ද ඇහුන්නේ? දෙදරු. කැම්පස් එන්න බැරි වුණොත් මොනවද කරන්න හිතන් හිටියේ? අනේ මං බැරි වුණොත් මොකද්ද කරන්න හිතන් හිටියේ? එකට ආවේ නැත්තම් මං අනිවාර්යයෙන්ම හොටෙල් ෆීල්ඩ් එකේ වැඩ කරනවා. හොටෙල් ෆීල්ඩ් එකේ. කැම්පස් එන්න බැරි වුණොත් මොකද්ද කරන්න හිතන් හිටියේ? කසාදයක් බඳින්න. කසාදයක් බැඳලා හස්බන්ඩ් එක්ක සතුටින් ඉන්න. ආවේ නැති වුණොත්. දැන් කරන්නේ මොනවද කියලා අහන්නේ. සුදු මහත්තයාට කන්න වෙලා තියෙන ළමයි දෙන්නත් එක්ක සතුටින් ඉන්නවා. දැන් බැරි වුණොත් මොකද්ද කරන්න හිතන් හිටියේ? මම හිතන් හිටියේ ගෙදරට වෙලා ඉන්න හොඳ නිදාගෙන. කැම්පස් යන්න බැරි වුණොත් මොකද්ද කරන්න හිතන් කැම්පස් හිටියේ? එන්න බැරි වුණොත් මං කුඹුර සුදු මහත්තයා ජපුරේ. බැරි වුණොත් ඔයා මොනවද කරන්න හිතන් හිටියේ? වීල් එක පදින්න. ඇත්තටම කිව්වොත් වීල් එක පදින්න තමයි මං හිතන් හිටියේ. කැම්පස් එන්න බැරි වුණොත් මොනවද කරන්න හිතන් හිටියේ? කුඹුර කඩන්න කොහොමද? බැරි වුණොත් මොනවද කරන්න හිතන් හිටියේ? රට යන්න. රට යන්න..